හලෝ යාළුවනේ කොහොමද? දැන් ඉස්සරහට channel එකේ ඉස්සරහ පොඩ්ඩක් පැහැදිලිව මම ඕගොල්ලෝ දන්නවා මේ දවස් ටිකේ මම පොඩ්ඩක් GoPro එකක් හොයලා එක එක දඟලලා පොඩ්ඩක් හිටියේ. GoPro එක වෙනකොට මම C920 webcam එක ගත්තා. webcam එක නම් හොඳයි. ඇත්තටම මේක නැති මේ උඩ මම තියලා තියෙන C920 webcam එක මේක ඇත්තටම නියමයි. හොඳයි කැමරා එක auto focus තියෙන. එතකොට මම මෙහෙම උස්සලා පෙන්නද්දී ඒක auto focus වෙනවා. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඉස්සෙල්ලා අපි GoPro Hero 4 එකෙන් තමයි අපි වැඩ කරේ ඉස්සරම. ඊට පස්සේ මේ පොඩි webcam එක මේ ඔයගොල්ලෝට පේන webcam එකෙන් තමයි මම කැමරා කරේ. ඉතින් lighting condition උත් පොඩ්ඩක් මෙතන මගේ පොඩ්ඩක් මදි නිසා ඒ ඔක්කොම මම හදා ගන්නවා. තව එක වැඩයි තියෙන්නේ. මගේ මේසේ හදාගන්න. මේසේ හදපු ගමන් මම අපේ ඉස්සරහා ඉගෙන ගන්න ඒවා ඔක්කොම හොඳට ලස්සනට කරගන්න පුළුවන් වෙන්න. හොඳ ලස්සන මේසයක් ගන්න හොඳට. ඉතින් මයික් එකකුත් ගත්තා. දැන් මයික් එකත් ඔයගොල්ලෝට තේරෙන්නේ නැද වෙනදට ලොකු වෙනසක් තියෙනවා. ශබ්ද බද්ද මොනවත් නැහැ. noise cancellation එක ගත්ත මයික් එකක්. මේ මයික් එක ගත්තේ කුරුණෑගල්ලෙන්. මේක හොඳ මයික් එකක් ඇත්තටම. මම ඕනනම් කියන්නම් ඔයගොල්ලෝටත් වොමනයි නම් මේකක් ගන්න. මේක ගත්තේ New Big Ben කියන page එකෙන් ගත්තේ. මේ ලංකාව එකක්. ඉතින් ඒගොල්ලෝ ඇත්තටම හොඳයි. ඒගොල්ලෝ චෙක් කරලා ඔක්කොමත් කරලා හොඳ ඒගොල්ලෝ මයික් එක පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මම මේක සල්ලි මුකුත් ගත්තේ නැහැ. මේක paid video මේගොල්ලෝ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් නෙවෙයි. ඒගොල්ලෝ අපි ප්‍රොඩක්ට් එකක් කිල්ලුවාම මේගොල්ලෝ ඒක ගැන විස්තරයකුත් දාලා සම්පූර්ණයෙන්ම ලින්ක්ස් එවනවා. අපිට තියෙන්නේ දැන් මටත් මේක කන්ෆිගර් කරගන්න තේරෙන්නේ නැතුව මම ඒ ඔපෝ වීඩියෝස් වලින් තමයි බල්ල ඉවරලා කරගත්තේ. මෙනුවල් එක කියවන්න ඕනොත් නැහැ. ඉතින් ඔයගොල්ලෝට මයික් එකක් එහෙම ගන්න ඕන එතනින් ගන්න. හොඳයි සර්විස් එකත් හොඳයි. ඊයේ මම ඕඩර් එක දැම්මා. අද මට හම්බුණා. කැෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. හැමදේම තියෙනවා. ඔයගොල්ලොත් මයික් එකක් හෙඩ්සෙට් එකක් මොනවා හරි පොඩි දේවල් ඕන නම් ගිහලා බලන්න. සමහරට මොනවද තියෙද කියලා මම බැලුවේ. මම මයික් විතරයි බැලුවේ. ඇත්තටම හොඳ සර්විස් එකක්. එහෙනම් ප්‍රෙපර් වීඩියෝ එකක් තියෙනවා. මම අප්ලෝඩ් කරලා එඩිට් කරලා ඔක්කොම තියෙන්නේ. thumbnail එක හදලා description දාන්න විතර තියෙන. හෙට මම මේක අනිවාර්යෙන් දානවා. channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝස් වලට අපි පටන් ගමු අපේ lessons ටික ඉක්මනටම. එහෙනම් අද වීඩියෝ එක නවතින්නම්. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. bye.